ලස්සනයි බලන්න. ඔයාගේ මල් හිනා උන් සඳක් නැගෙන්නේ. ඒ ඉතුරු කෑල්ල පොඩ්ඩක් කියන්න මට මතක නෑ බං. මේක දාගනින්කෝ ඔක්කොම මතක් වෙනවා. ඈ? යායි! සෑහෙන කාලයක් මං උඹලව අල්ලගන්න බලාගෙන හිටියේ. අද අතටම අහු වුණා. තොපි එකෙක්වත් දුවන්න හදන්න එපා. වරෙව් යන්න පොලිසියට. ආ කොහෙද යන්න තෝ? වෙඩි තියනවා. අනේ සර් මම මේ සීට් එක අල්ලගන්න දුවන්න හැදුවේ. නැත්තම් මට ගිය පාර වගේ බිම ඉඳගෙන යන්න. මට ඇත්ත කියපල්ලා. ඇත්ත කිව්වොත් උඹලා ඔක්කොටම යන්න දෙනවා. මොකද්ද සර්? එහෙනම් කියපල්ලා බලන්න කවුද වික්කේ? මමයි සර් වික්කේ. ආ ආ උඹද වික්කේ? බොහොම හොඳයි වරද පිළිගත්ත එක. මට ඕනේ උඹ විතරයි. උඹලා ඔක්කොම පලයල්ලා. උඹේ වයස කීයද? තාම 27යි නේ බං. මොකක්? අනේ සර් මං හරි අහිංසක මිනිහෙක් සර්. මං ආදරේ කරන කෙල්ල මට බූට් එක තිබ්බා. අද ඔක්කොම පාටි. මං තෝ ඉතුරු කරන්නේ නෑ ඔක්කොම පාටි. මං තෝගේ හිස කසා දමනවා. හිස කසා දමලා ඩියෝ බයික් එකේ දමාගෙන පොලිසියට රැගෙන යනවා තෝගේ හිස. අඩෝ. සර් කඩාවන්. ඔය ඉතුරු පාට් එක. අනේ සර් මං කසිප්පු විකුණන්නේ. මං මේ හිතේ අමාරුවට කසිප්පු ටිකක් බොන්න ආවේ. දැන් තමුසේ කිව්වා නේද තමුසේ තමයි වික්කේ කියලා. ඔව් සර් මම තමයි වික්කේ. මොන මගුලක්ද යකෝ? තෝ අපි විහිළු කරගත්ත? ගනින් ඉතුරු බඩු ටික. අනේ සර් ඒ පටලවාගෙන ඉන්නේ. මං කසිප්පු වික්කේ නෑ සර්. මගේ නම තමයි වික්කේ. පෙම් සිත රිදුනා රත්තරනේ..